අද දවසේ මේ මොහොත වෙනකොට top gainers level 11.73 තාමත් up කාලා අංක 2 ඉන්නවා link අංක 3 අංක 2 8.64 $7 chain link කාලයකට පස්සේ up ඊට පස්සේ සුයි no 7% up 72යි aptos 5% up $7.76 ඊට පස්සේ didex 5% Zcash in 5% $32යි XDC 4% ඊට පස්සේ engine සහ පහළට ගොඩක් altcoins ඉනවා දවසේ top losers ලතර බැලුවොතින් 1 inch ඊයේ පෙරේද up අද දවසේ down 6.8% Lido down 5% ඊට පස්සේ Maker down 3% ඊට පස්සේ 2 3 කීපයක් ඉන්නවා අද දවසේ down 9 Michael Saylor මේ කියන කතාව බලන්න value your wealth in Bitcoin ඔයාගේ තියෙන assets වටිනාකම Bitcoin වලින් මනින්ද ගන්න මේක තමයි real index එක Bitcoin වලින් වටිනාකම ගත්තම ඔයාට නියම value එක ගන්න ලැබෙවි කියන එක අපි දන්නවා සෝන රටක US dollar එක ඇතුළු සියලු currency ඉන්ෆ්ලේෂන් එකත් එක්ක නැත්නම් ඩීප් කරන්සි ඩීබේස් කිරීමත් එක්ක ෆයිට් කරනවා ඒ හරහා ඔයාගේ මුදලේ වටිනාකම දිනෙන් දින ඩ්‍රොප් වෙනවා ඉතින් බිට්කොයින් විතරයි ඕනම ඉන්ෆ්ලේෂන් එකකට ඕන කරන්සි හෝල් කරන් ඉන්න පුළුවන් ස්ට්‍රෙන්ත් එකක් තියෙන කරන්සි එකක් විදිහට ගන්න පුළුවන් ඒ නිසා තමයි වෙල්ත් එක බිට්කොයින් වලින් මෙෂර් කරන්න කියලා කියන්නේ මෙන්න මේ පික්චර් එක බලපුවම ඔයාලට අයිඩියා එකක් ලැබෙවි තෝමස් ෆාරර් ෂෙයා කරලා දිනවා 1933 ගෝල්ඩ් අවුන්සයක් ගන්න වියදම ඩොලර් 20.67යි 2020 වෙනකොට එම ගෝල්ඩ් අවුන්සයම ගන්න වැය කළ යුතු මුදල් නෝට්ටු ප්‍රමාණය ඩොලර් 1770ක් 2020 වෙනකොට හරි දැන් අවුරුදු 3ක් ඒක පහු කරලා ඇවිල්ලා තියෙනවා මේක ඊට වඩා වැඩි විය හැකි පැහැදිලිවම ඉතින් මේක තමයි මුදලේ වටිනාකම අඩුවීමේ ප්‍රතිඵලය රයිට් අවුරුදු මේක නම් අවුරුදු 70 අවුරුදු 80 90 විතර කාල වර්තනයක් තුළ සිදුවෙච්ච දෙයක් නමුත් මුදලේ වටිනාකමේ අඩුවීම මේක තමයි මේකට තියෙන එකම සොලියුෂන් එක තමයි මයිකල් සේලර් කියන්නේ බිට්කොයින් වලින් වැලියු එක එකතු කරන්න වැලියු එක මෙෂර් කරන්න කියන කතාව මේ ග්ලාස් නෝඩ් chart එක බලන්න මේකේ ග්ලාස් නෝඩ් කියනවා අවුරුද්ද මුල ජනවාරි 2023 මේ මැද පේනවා නම් ඔයාලට රෙඩ් බබල් එකක් මේ රෙඩ් බබල් එක කාලේ බොලින්ජර් බෑන්ඩ්ස් වල බැලුවොත් එහෙම narrowest upper band එකයි lower band එකයි අතර අඩුම රේන්ජ් එකක් තිබ්බ කාලයක් විදිහට සැලකෙනවා 2023 ජනවාරි සහ දැන් බැලුවොතින් එවැනිම blue red bubble එකකින් පේනවා එවැනිම ටයිට් රේන්ජ් එකකට බිට්කොයින් ප්‍රයිස් එක ඇවිල්ලා තියෙනවා මම කලින් ෆස්ට් වීඩියෝ එකෙත් පෙන්නනවා බිට්කොයින් රියල් ප්‍රයිස් chart එකේ ටයිට් රේන්ජ් එක මේක අපර් බෑන්ඩ් එකයි ලෝවර් බෑන්ඩ් එකයි අතර ඩිෆරන්ස් එක 4.2% දක්වා ඩ්‍රොප් වෙලා තියෙනවා. ඉතින් මේ 2023 මුල එක්ස්පීරියන්ස් එකත් එක්ක බලපුවම ප්‍රයිස් එක ෂාප් ඉන්ක්‍රීස් එකකට ගියා. එතනින් පස්සේ මෙතනින් පස්සෙත් එවන්නක් සිදු විය හැකි බව තමයි ග්ලාස් නෝඩ් ඉංගී පළ කරන්නේ. Binance එකෙන් එන තොරතුරක් මේ කතාව මීට කලින් Binance එක සම්බන්ධයෙන් ආරංචි වෙලා තිබ්බා ඒක තමයි Binance has officially integrated මේගොල්ලෝ Bitcoin Lightning network එක සම්බන්ධ කරන්න යනවා කියලා Bitcoin Lightning එක partnership එකක් දාන්න යන බවට අද නැත්නම් ඊයේ දවසේ මේ ගත වෙන පැය 24 වාර්තා වෙනවා Binance Lightning network partnership එක දෙමු බව ඉතින් එනවා අපි Ethereum ගැන කතා කරන්න Ethereum ගැන කතා කරන්න හේතුවක් තියෙනවා ඒකට හේතුව තමයි Ethereum අලුත් අප්ග්‍රේඩ් එකක් එන්න නියමිතයි Ethereum time schedule දිහා බලපුවම ඒ බව පේනවා මේ අප්ග්‍රේඩ් එක ග්‍රේඩ් එක නම EIP 4844 මේ 4844 ඒක network 2022 පෙබරවාරි 25 ක්‍රියේට් කරපු network upgrade එකක් ඒ network upgrade එකෙන් පස්සේ මේකට කියන්නේ blob carrying transaction කියලා මේකට technical terms එච්චර ඒවා අවශ්‍ය නැහැ මේකෙන් කරන්නේ Ethereum network එකේ scalability එක upgrade කරන එක එතනින් පස්සේ එතනදි මේගොල්ලෝ යූස් කරන ටෙක්නික් තමයි sharding කියන ටෙක්නික් එක. sharding ටෙක්නික් එක database partition කරන්න යූස් කරන ටෙක්නික් එකක් බව තමයි සඳහන් වෙන්නේ. මේ ටෙක්නික්
ටෙක්නිකල් සයිඩ් එක එච්චර තරෝ නෑ මේ තියෙන තොරතුරු ටික තමයි මම ඔයත් එක්ක ෂෙයා කරන්නේ. මීට වඩා තොරතුරු ඔයාලට පුළුවන් මේ Coindex ආටිකල් එක හෝ Google එකේ වුණ තරම් හොයාගන්න ඉන්ට්‍රස්ටඩ් නම්. එතකොට මේ ඩැන්ක් ෂාඩින් කියන තාක්ෂණය ෂාඩින් කියන තාක්ෂණයට කලින් එන අප්ග්‍රේඩ් එක මේ ඩැන්ක් ෂාඩින් එහෙමත් නැත්නම් අලුත්ම එන EIP 4844 අප්ග්‍රේඩ් එක හඳුන්වන්නේ ප්‍රෝටෝ ඩැන්ක් ෂාඩින් කියලා. ප්‍රෝටෝ ඩැන්ක් ෂාඩින් කියලා මේක හඳුන්වන්න හේතුව මේ අප්ග්‍රේඩ් එකේ කතුරුවරු නැත්නම් රිසර්චර්ස්ලා දෙන්නගේ නම ඩැන්ක් රැඩ්ෆීස්ට් සහ මේ නම කියන්නත් බැරි තරම් අමුතු නමක් ඩයිඩරික් ලොරෙක නැත්නම් යාට කියනවා ප්‍රෝටෝ ලැම්ඩා කියලා. මේ නම් දෙක එකතු කරලා තමයි ප්‍රෝටෝ ඩැන්ක් ෂාඩින් කියන නම ඇවිත් තියෙන්නේ. එතකොට මේ අලුත් අප්ග්‍රේඩ් එක අලුත් ප්‍රොපෝසල් එක ලෝන්ච් වීමට නියමිතයි 2023 අග භාගේ. මේ හරහා ඒගොල්ලෝ උත්සාහ කරනවා වඩා වඩා ඉහළ ස්කේලබිලිටි එකක් අත්පත් කරගන්න මේ අප්ග්‍රේඩ් එක හරහා. ඉතින් මේක තවත් හොඳ නිවුස් එකක් වේවි ඉදිරියේදී ප්‍රයිස් අප්‍රීෂියේට් මතක නම් මීට කලින් තිබ්බ Ethereum අප්ග්‍රේඩ් එක 2023 අප්‍රේල් ෂංහායි කැප්පේල අප්ග්‍රේඩ් එක ඊට කලින් තිබ්බ බීකන් චේන් මර්ජ් එක 2022 සෙප්තැම්බර් ඊට කලින් තිබ්බ proof of work to proof of stake අප්ග්‍රේඩ් එක 2020 දැන් මේකෙන් බලාපොරොත්තු වෙනවා ස්කේලබිලිටි එක අප් කර ගැනීම සඳහා. ඉතින් මේක අද විශ්වන අවසාන භාගයට එන නිමිතයි. කලින් ෂැපෙලා ෂංහායි කැපෙලා කියන එක ෂැපෙලා කියලා කියන්නේ අප්ග්‍රේඩ් එකේදී ප්‍රයිස් අප්‍රීෂියේෂන් එක ඉදිරියම ගියා. ඒ වගේම මේකත් ප්‍රයිස් අප්‍රීෂියේෂන් එක විය හැකි බව මේ අවසරයේ අවසානයේදී මේ අප්ග්‍රේඩ් එකත් එක්ක විය හැකි බවට අනාවැකි පහළ වෙනවා. දැන්නට Ethereum chart එක බැලුවොත් Ethereum මේ white line එක trend line එකක් විදිහට වැඩ කරන බව පේනවා. මේක වම් පැත්තේ සෑහෙන දුරක ඉඳන් එන trend line එකක්. මේ trend line එක මෙවර crack වුණා trend line එකෙන්. නමුත් නැවත වේගෙන් price recovery එකකට ඇවිල්ලා තාමත් මේ trend line එක දිගේ price එක hold වෙන බව පේන්න තියෙනවා. ඉතින් price එක up trending high highs high lows අදමින් price එක up trending 1900 දැන්ට ප්‍රයිස් එක මේ 2000 ලෙවල් එකේ රෙසිස්ටන්ස් එකක් පැහැදිලිවම පේනවා. මේක හෝල් නම්බර් එකක් නිසා අවස්ථා කීපයක try කරලා වැටෙනවා. වරක් මේක බ්‍රේක් කරා. නමුත් ඒකත් ෆේක් අවුට් එකක් බව දැන් පේන්න තියෙනවා. ඉතින් බලමු 2000 කන්වින්සින්ග්ලි Ethereumට පුළුවන් වේවිද කියලා බ්‍රේක් කරන්න ඉදිරියේදී. වගේම 2023 අවසාන අර කතා කරපු අප්ග්‍රේඩ් එක කාලේ වෙනකොට පැහැදිලිව මේක 2000 බීට් කරන්න ලොකු chance එකක් තියෙනවා. මේ තියෙන්නේ Dogecoin weekly එක අපිට පැහැදිලිවම පේනවා මේ areas කීපයක මේ price එක hold වෙන මේක 7.7 7.5 region එක මේක වරක් මෙතන hold කරා. ඊට පස්සේ long consolidation එකක් ගිහලා price එක pump වුණා. නමුත් hold කරගන්න බැරුව නැවතත් වැටුනේ 7.5ට. දැන් 7.6යි 7.5 range එකේ තමයි price එක move වෙන්නේ. Dogecoin සම්බන්ධව මෑතකදී නැවතත් එලොන් මස්ක් කතාවක් කිව්වා. මේක මේ අද ගත වෙන පැය 24 සිද්ධ වෙච්ච දෙයක්. එලොන් මස්ක් කියනවා the most මේ වීඩියෝ එක මම ප්ලේ කරන්න යන්නේ the most ironic outcome for currency would be the thing that was made as a joke to make fun of cryptocurrencies becomes the global currency. මේ Dogecoin ගැන කියන්නේ ඒ වගේම Dogecoin ගැන කියන මේ ඉන්ටර්වියු එකේදී ඉලොන් මස්ක් කියනවා Dogecoin වලට කැමති වෙන්න හේතු දෙකක් තියෙනවා. එකක් තමයි ඒක ක්‍රියේට් කරේම ජෝක් එකක් විදිහට. ඒක අංක 1. දෙවෙනි එක ඒක ඩොග්ස්ලා Doge නැත්නම් Shiba Inu කියන බාල්ලාව බේස් කරලා ආපු බාල්ලා ඇසෝෂියේට් කරපු නෙට්වර්ක් එකක්. ඉතින් ඒ නිසා ඒක තමයි දෙවෙනි කාරණාව මම කැමති වෙන්න. වගේම මෙතන කියනවා ග්ලෝබල් කරන්සි එකට යන හොඳම කොයින් එක Dogecoin බව නැවත වතාවක් මේ අද දවසේ එලොන් මස්ක් කියලා තියෙනවා. හැබැයි ඒකට ප්‍රයිස් එක වෙනදාට නම් එලොන් මස්ක් මොනාරි කොහොම Dogecoin පම්ප් වෙනවා. නමුත් දැන් එලොන් මස්ක් කියන ඒවාට ප්‍රයිස් එකේ වෙනසක් වෙන බවක් පේන්නේ නැහැ. අද දවසේ ස්ලයිට් ග්‍රීන් කැන්ඩල් එකක් නැත්නම් ලොකු ප්‍රයිස් චේන්ජ් එකක් සිද්ධ වෙලා නැහැ. ඉතින් එන්න අනිත් වීඩියෝ එකේ ඉතුරු තොරතුරු ටික බලමු.